සුද්ධෝදන සියතුමන් ගැන මට යමක් පැහැදිලි කරන්න කියලා සමහර වෙලාවට කෙනෙක්ගෙන් මං ඇහැව්වොත් ගොඩක් වෙලාවට ඒ කෙනා කියන්න පුළුවන් සුද්ධෝදන සියතුමා ධර්මිෂ්ඨ කෙනෙක්, උන්වහන්සේ යහපත් කෙනෙක්, ශුද්ධවන්තයෙක්, ජේසුස් ක්‍රිස්තුස් රැකපියා. හැබැයි මෙච්චරද? ජුසේතුමා ඇත්තටම ස්වර්ගයේ ඉන්න අති ශ්‍රේෂ්ඨ මුනිතුමෙක්. දේවමාතන් වහන්සේගෙන් පසුව අනිත් හැම ශුද්ධවන්තයෙක්ටම වඩා අග්‍රගණ්‍ය මුනිවරයෙක් කියලා ඔබ දන්නවද? උන්වහන්සේ අපි හැම කෙනෙක්ගේම ආත්මික හා ශාරීරික අරගලවලදී, අවදානම් අවස්ථාවන්වලදී අපව ආරක්ෂා කරන, අපට මඟ පෙන්වන නායකත්වය දෙන මුනිතුමාණවයි. ඉතින් උන්වහන්සේගේ බලය ගැන ඔබ දන්නවද? අපි හැමෝම අහලා තියෙන ශුද්ධ වූ ජුසේතුමා ගැන නොදන්න කරුණු රාශියක් තියෙනවා. ඉතින් උන්වහන්සේ එක්තරා රටක් අවදානම් තත්ත්වයකට මුහුණ දුන්න අවස්ථාවකදී ඒ රටේ නිදහසට, ඒ රටේ ආරක්ෂාවට මහත් බාධාවක් ඇති වුණ අවස්ථාවකදී උන්වහන්සේ සහායට පැමිණි ආකාරය ගැනයි මේ වීඩියෝ පටය තුළින් මම කතා කරන්න බලාපොරොත්තු වුණේ. මේ වීඩියෝ නරඹන්න ශුද්ධ ජුසේතුමා ගැන දැනගන්න.